සාදරයෙන් පිළිගන්නවා dasithbroyt YouTube channel එකෙන් ගෙනෙන තවත් අලුත් වෙනස් වීඩියෝ එකකයි. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද ලේසියෙන්ම intro එකක් හදාගන්න කියලා. ඔයාගේ business එකට, ඔයාගේ YouTube channel එකකට හරි එහෙම නැත්නම් වෙනකොත් මොකක් හරි business කටයුත්තකට හරි ඒ වගේ වෙන ඕනම දෙයකට හරියන intro එකක් ලේසියෙන්ම හදාගන්න විදිහ තමයි අපි අද මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ. ඉතින් උදාහරණයක් වශයෙන් මම දැන් ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ ඉන්ට්‍රෝ එක. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ගැන පළවෙනිතාව හින්දා මේක තමයි මේ ඉන්ට්‍රෝ හදන part 1 එක තමයි මේ වීඩියෝ එක. ඉතින් මම ඉතින් කියනවා තවත් මේ වගේ ඉන්ට්‍රෝ හදන වීඩියෝස්. ඉතින් ඔයා දැන් දකින්න ඇති අර ඉන්ට්‍රෝ එක කලින් දකින්න ඇති ඉන්ට්‍රෝ එක අපි හදපු. ඉතින් වැඩි කතා නැතුව අපි යමු කොහොමද මේ ඉන්ට්‍රෝ එක හදාන්නේ කියලා. ඉතින් කියන්න දෙයක් තියෙන ඊට කලින් ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා all දෙන්න. එතකොට ඔයාලට පුළුවන් අපි YouTube එකට වීඩියෝ එකක් දාපු ගමන් ලේසියෙන්ම ඔයා ගාවටම ගෙන ගන්න. ඒ වගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පල්ලෙහෙන් ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ ගැන මොකක් හරි කියන්න දෙයක් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම නොදන්න යාළුවොටත් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාගේ යාළුවොට මේ වීඩියෝ එක ගොඩක් වටින්නත් පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති ෆයිල් එකක්. ඉතින් මේ ෆයිල් එකකින් තමයි අපි ඉන්ට්‍රෝ එකේ ෆයිල්ස් වගේ ප්‍රොජෙක්ට්ස් වල ෆයිල් තියෙන්නේ. ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් පල්ලෙහා තියෙන ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එක උඩ ක්ලික් කරලා ඔයාලට ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔයා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ෆෝල්ඩර් එක ඕපන් කරගන්න ඕන. ඉතින් ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් දෙවනියට තියෙන ෆයිල් එකක් Premiere Pro project ෆයිල් එකක්. ඉතින් මේ project ෆයිල් එක ඔයාලට ඕපන් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මේකෙදි pre-built intro එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ඕපන් කරගත්තට පස්සේ ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මගේ Premiere Pro loading වෙනවා. හරි. ඉතින් මේ විදිහට ඔයා කම්පියුටර් එකේ Premiere Pro ඕපන් කරගත්තට පස්සේ ඔයාට මුලින්ම මේ විදිහට ප්‍රොජෙක්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට උඩින්ම මෙතනදී බලා ගන්න පුළුවන් logo placeholder කියලා footages ටිකක් තියෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මේ කැමති එකක් උඩ ක්ලික් කරලා ඒක උඩ ඩබල් ක්ලික් කරලා ඔයාට එනවා වෙනම ටැබ් එකක් ඕපන් වෙන්න බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන් JPG image කියන්නේ එහෙම නැත්නම් image එකක්. ඉතින් ඔයාලට තියෙන්නේ මේ image එක delete කරගන්න. ඉතින් ඒක කරන්න කලින් ඔයාලට පුළුවන් ඔයාගේ මොකක් හරි business එකේ හරි මොකක් හරි logo එක ඔයාගේ මේ intro එක හදන්න යන logo එක ඔයාලට මෙතනට replace කරගන්න වෙනවා. ඉතින් මම මෙතන ඉස්සෙල්ලාම කරන්නේ file එක මගේ image එක තෝරලා drag කරලා ඊට පස්සේ මෙතනට drop කරගන්නවා. ඉතින් ඊට පස්සේ අර කලින් තිබිච්ච පින්තූරය අපි මේ විදිහට delete කරලා එතනට replace කරනවා එක සමාන විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙම කලින් ටැබ් එකටම ගියාට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ intro එක ලේසියෙන්ම හැදලා තියෙනවා. ඉතින් ගොඩක්ම ලේසි වැඩක්. ඔයාලට ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි දැන් ප්ලේ කරලා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ intro එක. ඉතින් මේකෙදි මම ඔයාලට කලින් පෙන්නුවා intro එකේදී අපි මේකට sound effects වගේ දේවල් දාලා ඒක පොඩ්ඩක් ලස්සන කරලා ගෙන්න තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ලේසියෙන්ම intro එකක් හදාගන්නේ. ඉතින් මේ අපේ මේ වගේ වීඩියෝ එකක් ගැන පළවෙනිතාව ඉතින් මම හිතනවා ඉදිරියේදී තව මේකේ episodes වගේ දේවල් අරන් එන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මම ආයි කියනවා
අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලට දැනගන්න තියෙනවා ප්‍රශ්න, ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා, මොකක් හරි දැනගන්න දේවල් තියෙනවා නම් පල්ලෙහාන් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු.